මගේ YouTube නාලිකාවට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. අපි අද බලමු chicken parmigiana එකක් හදන්නේ කොහොමද කියලා. ඒකට ටිකක් වැඩිපුර garlic සුදු ලුණු ඕන කරනවා. මෙතන තේ හැඳි දෙකක් තියෙනවා. මෙතන මේස හැන්දක් තියෙනවා වෙනම. සීනි තේ හැන්දක් තියෙනවා. එතකොට garlic powder සුදු ලුණු powder තේ හැන්දක් තියෙනවා. Italian herbs තේ හැන්දක් තියෙනවා. tomato paste හරි පූරි හරි මිලිලීටර් 400ක් තියෙනවා. parsley මේස හැන්දි දෙකක් විතර තියෙනවා. පොඩක් වැඩි වුණත් කමක් නැහැ. Parmesan cheese grated Parmesan cheese කෝප භාගයක් තියෙනවා. Panko breadcrumbs කෝපයක් තියෙනවා. බිත්තර දෙකක් තියෙනවා. Basil leaves මේස හැන්දි දෙකක් විතර තියෙනවා. ලුණු ගෙඩියක් හීනියට ලියපු ලුණු ගෙඩියක් ගන්නවා. අපිට ඒ ලුණු ටෙම්පරාදු කරගන්න තෙල් මේස හැන්දි එකමාරක් විතර ගන්නවා. අවශ්‍ය පරිදි ලුණු ගම්බිරිස් අපි උයනකට එකතු කරනවා. මෙතන චිකන් කිලෝ එකක් තියෙනවා. අපි දැන් මේකට බිත්තර දෙකයි එකට කලවම් කරනවා. මේ garlic සුදු ලුණු ගාපු සුදු ලුණු මේ සැන්ද මේ චිකන් වලට දානවා. ඉස්සෙල්ලාම හරි. ඊට පස්සේ මේ බිත්තර එකත් එකට දානවා. බිත්තර දෙකක් දානවා. එතකොට ලුණු අපිට අවශ්‍ය පරිදි එක කරගන්න පුළුවන්. තමන්ගේ රස අනුව ලුණු දාන්න. ගම්බිරිසු තමන්ට අවශ්‍ය පරිදි එකතු කරගන්න පුළුවන්. තමන්ට දැවිල්ල වැඩිපුර ඕන නම් දැවිල්ල වැඩිපුර දාගන්න පුළුවන්. නැත්නම් අඩුවට ගන්න පුළුවන්. දැන් මේ සියල්ල අපි ඔක්කොම හොඳට කලවම් කරගන්න ඕනේ. චිකන් එක මේ ඔක්කොම දේවල් හොඳට කලවම් කරගන්න. මේක කලවම් කරලා මිනිත්තු 15ක් තියලා තමයි අපි මේක උයන්න පටන් ගන්න. බිත්තර ලුණු ගම්බිරිස් සුදු ලුණු එකතු කරපු චිකන් වලට අපි මේ ලියාගත්ත පාස්ලි ටිකත් එකතු කරලා දැන් විනාඩි 20ක් විතර තිබ්බා. දැන් මේ Panko breadcrumbs වලට සුදු ලුණු powder ටිකත් එකතු කරනවා. ඒකටම මේ Parmesan cheese ගාගත්ත Parmesan cheese කෝප භාගෙත් එකතු කරනවා. දැන් මේ ටික හොඳට කලවම් කරනවා. දැන් අපි මේ මැරිනේට් වෙන්න තිබ්බ මේකට ගන්න chicken breast fillet ටික මේ පාන් කුඩු මේ චීස් කලවම් කරපු පාන් කුඩු වල තවර ගන්න හොඳට. මේ චිකන් ටික ඔක්කොම මේ විදිහට අපි පාන් කුඩු වල තවරලා ගන්නවා. ෆ්‍රයි පෑන් එක හොඳට රත් වුණාම තෙල් මේස හැඳි එකමාරක් දාලා අපි මේ අනියන් ටික කුක් කරගන්න ඕනේ. අනියන් ගෙඩියක් තියෙනවා. ලුණු ගෙඩියක් තියෙනවා. මේකටම සුදු ලුණු
mince තේ හැඳි දෙක එකතු කරනවා. Onion මේ විදියට ටිකක් soft වෙනකන් මේ cook කරලා අපි මේ tomato paste එක දානවා. Italian dry herbs ඒවා ටික දානවා. සීනි තේ හැඳ එකතු කරනවා. මේකට අපිට අවශ්‍ය පරිදි ලුණු ටිකක් දාගන්න ඕනේ. තමන්ගේ රස අනුව ලුණු එකතු කරගන්න. අවශ්‍යතාවය අනුව පෙපර් දාගන්න. ගම්බිරිස් ටිකක්. medium heat එකේ තමයි අපි මේක හදාගන්නේ මේ sauce එක. දැන් ඇති. දැන් lip off කරලා මේ sauce එක වහලා තියෙනවා අපි chicken ටික බදිනකම්. දැන් මේ තෙල් හොඳට රත් වුණාට පස්සේ අපි coat කරගත්ත මේ chicken කෑලි ටික බැද ගන්න ඕනේ. මේ විදියට ඔක්කොම chicken ටික දෙපැත්ත දාලා බැද ගන්න ඕනේ. මේ විදියට අපි chicken ටික දෙපැත්ත බැදලා අපි හදාගත්ත sauce එක මේ chicken කෑලි උඩින් දානවා. ඊට පස්සේ මේ chicken preheat කරපු oven එක centigrade අංශක 180 මිනිත්තු 15ක් 20ක් අතර කාලයක් බේක් කරගන්න ඕනේ. ආයෙත් හැරයක්. දැන් අපි මේ fry කරලානේ තියෙන්නේ මේක. දැන් ආයෙ oven එකේ බේක් කරගන්න ඕනේ.
දැන් මේ සෝස් එක උඩින් අපි මොසරෙල්ලා චීස් ටිකක් දානවා. ඊට පස්සේ මොසරෙල්ලා චීස් උඩින් පාමසන් ග්‍රේට් කරපු පාමසන් චීස් ටිකකුත් දාගන්නවා. ඊට උඩින් අපි බැසිල් ලීව්ස් ටිකක් දානවා. දාලා මේක oven එකේ 180 විනාඩි 15ක් 20ක් බේක් කරගන්නවා. මේ විදිහට අපි oven එකේ විනාඩි 20කට ආසන්න කාලයක් බේක් කරගත්තා. මේක බැදලා oven එකට දාන නිසා වැඩිපුර තෙල් උනත් oven එකේදී මේ අයින් වෙනවා. මෙහෙම කුක් වෙනකොට එළියට එනවා. ඒක නිසා තෙල් ගොඩාක් අඩුයි. මේ වගේ තඹුපු එළවලු සමග මේ රාත්‍රී ආහාරයකට ඉතාමත් සුදුසුයි මේ කෑම. එහෙනම් ඔයගොල්ලෝ හදලා බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනතුරු ආයිබෝවන් පරිස්සමෙන් ඉන්න.